Hello everyone, welcome to my vlog. අද අපි ආවා හොවික් village එකට. මේක historic village එකක්. ඉස්සර කාලේ නිව්සීලන්ඩ් වල මිනිස්සු ජීවත් වෙච්ච විදිහ පෙන්නන තැනක්. නිකන් ලංකාවේ හරියට අපේ ගම වගේ තැනක්. ඕක්ලන්ඩ් සිටි එක ඇති වුණාට පස්සේ ඒක ආරක්ෂා කරන්න බ්‍රිතාන්‍යයෙන් සෝල්ජර්ස් මේගොල්ලෝ ගෙනල්ලා තියෙනවා. එතකොට 1840 ගණන් වල ඒ සෝල්ජර්ස් ජීවත් වෙච්ච විදිහ ඒ ගෙවල් තමයි අපිට මෙතන බලන්න පුළුවන් වෙන්නේ. ඇතුල් වෙනකොටම ලස්සන චූටි කැෆේ එකක් තියෙනවා. ඉතින් අපි හිතුවා එග් මෆින් එකක් උදේට කාලම ගමන පටන් ගමු කියලා. මෙතනින් ටිකට්ස් ගන්න ඕනේ. ඇඩල්ට් කෙනෙක්ට $15ක් වෙනවා ටිකට් එක. They will provide defence for Auckland as and when required, and in return මේ තියෙන්නේ ගෙවල් ඒවේ ඇතුළට යන්නත් පුළුවන්. ඉතින් අපි එකින් එක ඇතුළට ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉස්සල්ලාම මේගොල්ලෝ ඇවිල්ලා මෙන්න මේ වගේ ටෙන්ට්ස් වල තමයි ඉඳලා තියෙන්නේ. මෙතන දර ඒගොල්ලෝ දාලා තියෙනවා. මෙතන ඒගොල්ලෝ හිටපු ටෙන්ට් එක ඇතුළේ මේ වගේ පොඩි ඇඳන් දෙකක් පොට් එකක් තියෙනවා. පස්සේ ටෙන්ට් එකට පස්සේ මෞරි කට්ටිය ඒගොල්ලොන්ට මෙන්න මේ වගේ ගෙවල් හදලා දීලා තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ මෙන්න මේ වගේ ගෙදරකට ඇවිල්ලා තියෙනවා. අපි ඇතුළට ගිහිල්ලා බලමු. ෆයර්ප්ලේස් එකක් තියෙනවා. පුටුවක්, ඩයිනිං ටේබල් එක. මේ බෙඩ්රූම් එකක්. මේ ඉස්සර කාලේ ඇඳපු ඇඳුම්. මෙන්න මෙතනින් ඇටික් එකක් තියෙනවා. එතනට නම් අපිට යන්න බෑ. and lunch ready. කුකුලෙකුත් එල්ලලා තියෙනවා. අපි ඉස්සෙල්ලා ගියපු ගෙදර එක ෂෙයාර්ඩ් හවුස් එකක්. මේකේ අනිත් ගෙදර මේකේ ඉඳලා තියෙන වෙන කට්ටියක්. එතන ඩයිනිං ටේබල් එක. ඒකත් ඒ වගේම තමයි. ෆයර්ප්ලේස් එක. ඒගොල්ලන්ට පියානෝ එකක් එහෙම තිබිලා තියෙනවා වගේ. මේ වතුර බොන තැන. මෙන්න චූටි බබෙක්. කොට් එකක්. ඇඳක් පොඩක් පරණ මූවීස් වල අපි මේ වගේ දැකලා තියෙන ගෙවල්. අහම තමයි ඒ කාලේ අය ඉඳලා තියෙන්නේ. මේ මොකක්ද දන්නේ නැහැ නේ. මේ ඉල්ලලා තියෙන්නේ. ඔක්කොම ඇත්ත ගෙවල් කියලා කිව්වා. ඒගොල්ලෝ ඒ ඇත්ත ගෙවල්ම තමයි මෙතන මේ හොවික් විලේජ් එකට ගෙනල්ලා තියෙන්නේ. මේ ඉස්සර මෞරි ෆෝර්ට් එකක්. මේ ටුවර් එක පටන් ගන්නකොට මෙතන ලේඩි කෙනෙක් අපිට මැප් එක ඔක්කොම ඩීටේල්ස් කියලා දුන්නා. මොනවද තියෙන්නේ මේ විලේජ් එක ගැන එයා එක්ස්ප්ලেইন කරා. මෙන්න පබ් එකක්. ඒ කාලේ පබ් එකක්. බලමු ගිහින්. ඒ කාලේ මෙතන හෙන බිසි ඇති. අපිට සද්දෙත් එක්කම අහන්න පුළුවන්.
මේ තියෙන්නේ කප්ස් ජින් බොටල් එකක් එහෙම තියෙනවා. ස්ටෝ එකක්. මෙහෙම තමයි ස්ටෝ එක. ඒගොල්ලෝ සද්දෙත් දාලම තියෙනවා. ඒ කාලේ කොයි වගේ සද්දයක් තියෙන්නේ නැද්ද කියලා පෙන්වන්න. මෙතන තමයි බඩු ගන්න තියෙන්නේ. කුකුලෙක් මෙතන. කුකුලෙක්ද වෙන කුරුල්ලෙක්? නෑ. ඩක් කෙනෙක්. මෙතන ෆෘට්ස් ජාති, චීස්. මෙතන වෙන්නේ නැති කැෂියර් ඉන්නේ නැත්තේ. ඉස්සර ඇඩ්වර්ටයිස්මන්ට්ස් මෙන්න මෙහෙම තමයි ගහලා තියෙන්නේ. පෑස් සෝප් ඇඩ් එක. මේ පෑස් සෝප්. ඉදල් තියනවා විකුණන්න. අපි යමු අනිත් තැන් වලට. මෙතන ග්‍රේප්ස් වලක්. මෙතන ඒගොල්ලන්ගේ පොඩි එළවලු කොටුවක් වගේ වගා කරලා තියෙනවා. අතනත් මිදි වැලක් තියෙනවා. මේ තියෙන්නේ සාජන්ගේ ගෙදර. මෙයා තමයි ලොක්කා. එයාගේ ගෙදර ලොකුයි. අපි ගිහින් බලමු. මේ කාලේ තෙතරෙදි ඩ්‍රයි කරලා තියෙන්නේ මේකෙන්. මේ තියෙන්නේ සාජන්ගේ ගේ ඇතුළ. එයාගේ ෆයර්ප්ලේස් එක අර අනිත් පොඩි ගෙවල් වලට වඩා පොඩක් ෆැන්සි වගේ. යකඩ වලින් හදපු එකක්. මෙයාගේ කිචන් එක. මෙතන මේ රෙදි හොදනවද? මේ තියෙන්නේ යාගේ බෙඩ්රූම් එක. යාගේ බෙඩ් එක නම් හොඳ ලොකු සොෆ්ට් බෙඩ් එකක්. අන්න බෙරේකුත් තියෙනවා. ට්‍රම්පට් එකක් තියෙනවා. මිරර් එකක් තියෙනවා. හෙයා බ්‍රෂස් උත් එක්ක. මේ හරිය යාගේ ගාඩන් ඒරියා එකක තව පොඩ්ඩක් මම වැටෙනවා. මෙතන නල ලිඳක්. ඒගොල්ලෝ තව වගා කරලා තියෙනවා බීට්රූට්. තියෙනවා ටොමැටෝ. බෙරීස්. මේක නම් මන් දන්නේ නැහැ. පොඩි ඇපල් වගේ. තෙරිඟු. මේ තමයි ඒගොල්ලන්ගේ පොඩි වත්ත. මේ තමයි චර්ච් එක. මෙතනින් එහාට යන්න බෑ. මෙන්න මෙතන තියෙන්නේ ඕගන් එකක්. පරණ බයිබල්ස්. ඔන්න ඉස්කෝලේ. ඇතුළට ගිහින් බලමු. ෂා. නියමයිනේ මේ වගේ ඉස්කෝලයක්. මෙතන ඔක්කොම ඩෙස්ක්ස්, පුටු,
බ්ලැක් බෝඩ් එක තියෙනවා, ටීචර්ගේ මේසෙ තියෙනවා. ලස්සන ඉස්කෝලයක්. මේ ටීචර්ස් ටේබල් එකත් එක්ක පියානෝ එකක් තියෙනවා, ක්ලොක් එක. මෙන්න මේ ගෙඩි ජාතිය මන් දකිනවා. දන්නේ නැහැ ඒකේ නම. එතන බටර් මේකින් සෙෂන් එකක් තියෙනවා. එතකොට එතන ලේඩි කෙනෙක් අපිට පෙන්නනවා බටර් හදන විදිහ, ඉස්සර කාලේ කොහොමද බටර් හැදුවේ කියලා. ඉතින් එතන පොඩක් අද කට්ටිය හිටියා. ඉතින් අපි එතනට ගියේ නෑ. මේ තියෙන්නේ මේකේ 1920 කෝට් හවුස් එක. ඇතුළට යන්න පුළුවන්ද? පුළුවන්. මේ තියෙන්නේ කෝට් හවුස් එක. කත්කයක් එකම ස්ටයිල් එකට තියෙන්නේ ඔක්කොම. මෙතනින් එළියට යන්න පුළුවන්. මේ බෙඩ්රූම් එක. මෙතනත් ඉන්නවා බබෙක්. මෙන්න මෙතන ඉන්දියාවේ මැප් එකක්. දන්නේ ඇයි කියලා. මම හිතන්නේ පොඩි ඩේරි ෆාම් එකක්. මෙතන පොඩි ලේක් එකක්. මේ ඉස්සර අපේ ලංකාවෙත් මෙහෙම ගෙවල් තියෙන කටු මැටි වලින් හදපු ගෙයක්. ඒ වගේ එකක් මේ. බලමු ඇතුළ බංක් බෙඩ්ස් තියෙන්නේ. මෙතන වෝටර් වීල් එකක්. මේකේ ඇතුළ එක මෝලක්. ඉස්සර දැන් වගේ පෙට්‍රෝල් ඩීසල් තිබුණේ නැහනේ. ඉතින් මේ වගේ වෝටර් වීල් එකකින් තමයි එනර්ජි එක අරන් මේ මැෂින්ස් ටික ඔක්කොම දිව්වේ. මෙන්න තවත් ස්කූල් එකක්. මේ ස්කූල් එක චුට්ටක් වෙනස්.
මෙන්න පරණ ඩිප්ලෝමා එකක් හෝටිකල්චර්ට. තව ස්කූල් එකක් ටීචර් මිස් බිෂොප්. එක මම හිතන්නේ චූටි ළමයිට වගේනේ. එලමන්ට් නිකන් කින්ඩර්ගාර්ටන් ස්කූල් එකක් වගේ. What is the parents' school? ස්කූල්ස් කියලා කියන්නේ වයසක මෙහි ජීවත් වෙච්ච කට්ටිය චූටි ළමයිට ඒගොල්ලෝ උගන්වනවා. මේ යාගෙම ගෙදර තමයි මේ ඉස්කෝලේ විදිහට පාවිච්චි කරලා තියෙන්නේ. මෙතන වඩු වැඩ වෙන්නේ මෙතන තමයි. අන්නතන කොෆින් එකක් තියෙනවා. මේ කම්මලක්. ඕ යකඩ බඩු සෑහෙන තියෙනවා. ප්‍රෙස් කරලා බලමු. මෙතන ටොයිලට්ස්. මම ටොයිලට් එක ඇතුළත් පෙන්නන්නම්. ladies toilet. හරිම clean. මෙතන bakery එකක්. මේ වෙලාව බලන්නේ මේකෙන්. children's museum. බෙල්ල එකක් තියෙනවා. උස මදි මං බෙල්ල එක ගහන. සෙට්ලර්ස්ලා නැවේ එනකොට හිටපු හැටි මේ. ඒ තිබ්බ විදිහ. මෙතන herbs ජාති තියෙනවා. thyme, sage, peppermint. මේක ඇතුළට අපිට යන්න බෑ. මේක private functions තියෙන කට්ටියට විතරයි යන්න පුළුවන්. වීඩියෝ එකේ මට එක්ස්ප්ලেইন කරන්න බැරි වෙච්ච දේවල් එහෙම තියනවා නම් ඕගොල්ලෝ දන්නා නම් ඒ ඩීටේල්ස් ඕගොල්ලන්ට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එතකොට මටත් දැනගන්න පුළුවන් අනිත් අයටත් බලන්න පුළුවන්. තෙන්නෝනේ හවස් වරුවක අපි ආවේ අතරම බැරදි වෙලාවක සමහර දවසක දවල් 12ට විතර අපි ආවේ. ඒ නිසා තමයි ගොඩක් අවුස් සැපයි මේ වෙලාවට. ඒත් අපි එන්ජොයි කරා. මෙතනින් එළියට ආවම පොඩි ළමයිට පොඩි ප්ලේ ඒරියා එකක් තියෙනවා. මෙතන කමියුනිටි පූල් එකක්. මේ වෙලාවට නම් ඇත්තටම පැනලා නාන්න හිතනවා ඒ තරමට රස්නේ.